Aibawan, apiade TV Lanka Sabaragamo channel lekeng. Medawasala unusum desha palane pilibandan janathawage adahas mona wageda kiyala ahala samikshanayakata obata matayak ganna podi utsahayak daranne. Ithin api balamu ada api ahalayekata purawara ahalayekata nagaraya kendra karagena tamai me janathawa mate vimasanne me dawasala desha palane matiwaranayak idiriye peni peni tiyena kalaya. Mei aterin kauru jaya grahane kalau thondai kela de janata amati netam paut keli kemati kom. Mage paut keli kemati netam. Kita ikat sama mangar isel lagu ini dia sama. Mula dia sebal lepak siapa tapi hamba kita kandol. Karena dai, kita nggak diwira sah karena diwira hamba pasti mana diesel tika kedua lah, baru bila dua lah. Ini mereka awat, tapi itu pasnya. Ini hamba kita kandol, mula dia sebal lepak siapa. Ekan rata janatav ned rata naik ya waktu iran ekran doni itu kota rata janatav teri kisah mati aja endo ned menemui deshpan pakshari menemui deshpan naik ya hari patunut mekena rata pautin me api balapur itu nata teteh guna kan puluan kila bodi dakmak ti endo eh mau itu kau mande utteri. Ekan ya jati ke janat balave kete am prasada aja endo kira. Sudi bom itu deh, memang Mahatma Gandhiwa, jati ke jana balai bagi jagrahan yang kelot, merate meti, na jawabnya pertanyaan itu kisahnya, wisudu mak dehi kira wiswa sehari, deh, bom itu tuh ada hasilnya, api itam nirphaksi kah, sama barat betamai me ada hasil misalnya, api kisimu balap ayamak kerana, api hanne, pautin deshu palan tatkaya tulah merate, anaga deh wisudan pulauan kaata deh kira pertanyaan, itam sama barat, api tripat kena sam ada hasilnya. Kabar agama TV channel kita, usai api berdegi. Api yang kami serahkan, ini better. Rata ke sangwardan ini, jiwan alia, biaya parikya. Metanat punca velanda mak kerana biaya paraya kerana mahat tekina. Apa itu gila? Nee prasne itu mungkin utah hal balam. Aibon api sabar kuma TV langka ikeng. Kodi samiksen ya kerana nama ida selami. Anak gitu ena janadi pati berne hari. Mana tamhamati berne hari. Katanya me jawi le prasne wisudan le puluang win me. Kauru jaya grahane kalau tu mona deshe pahal pakshe jaya grahane kalau tu kira prasne tamaya bihane. Ekta biaya paraya kerana dia terata jiwan alih bersih. Rakyat asing ini sahaja yang apa lagi kita diri kaum dah dapat. Oh, ini dia tu. Jadi, yang ini tu, nang, hari hari ini, aku mau ikut ikut, ikut itu la, ikut itu la. Unda, me, anak kita bi kerana nang, unda tu berapa kerana nol, masih. Orang sama orang, me, sama, ini tu la dah la. Unda, me, me. Agama itu lagi perlu
පී කරන්න ඕනේ අගමට රෙදි කරන්න ඕනේ මිනිස්සු පොඩි කාලේ ඉඳලා එතකොට තමයි ලොකුණක් ඉති ඒගොල්ලන් මේ සමාජයට හොඳ දෙයක් කරන්නේ හරි රටක ආගමට මිනිස්සු නැඹුරු කරන්න ඕනේ හොරකම් නැතුව රට ඉස්සරහට අරගෙන යන්න ඕනේ ඒ සඳහා කාට හරි නායකෙක්ට බලය දෙන්නේ ජනතාව එතකොට ජනතාව නියෝජනය කර පුරවැසියෙක් විදියට මෙවර ජනාධිපතිවරණයේදී ඉදිරිපත් වෙලා තියෙනවා සජිත් ප්‍රේමදාස එතකොට අන්ද්‍ර කුමාර් දිසානායක එතකොට දිලි ජයවීර ඊට පස්සේ සජිත් ප්‍රේමදාස තව පක්ෂකේ නායකෙක් තාම දාලා නැහැ එහෙම බැලුවම ඔය කියන සමාජය ඔය කියන රට ගොඩනගන්න පුළුවන් කියලා විශ්වාස කරන නායකයා කවුරු කියලාද හිතන්නේ දේශපාලනය කරන නම් එච්චරම වේගක් නැහැ මට. ඒ කියන්නේ මේ වෙනකොට තියෙන ජනතාවගේ මතය ජනතාවගේ ප්‍රසාදයේ තියෙන සාමාන්‍ය අපේ වගකීමනේ රටක නායකයෙක්ට අපි බාර දෙන්න එපා. එතකොට අපි මේ බලාපොරොත්තු වෙලා තියෙන සමාජය ගොඩනගන්න මේ වෙලාවේ බලාපොරොත්තුෙන් මෙන්න මේ දේ වැඩේ කරයි කියලා හිතන නායකයා කවුරු කියලාද හිතන්නේ? ඔය කියන අතරින් කවුරු බැලුවා කිසිම රටක දේශපාලනයේ තීරණය කිරීමේ වගකීම රටේ නායකයා තීරණය කිරීමේ වගකීම ඊළඟ බාරකරුවා කවුද කියන එක තීරණය කිරීම වගකීම තියෙන ජනතාවට ඒ නිසා තමයි පුරවැසියයි තියෙන නිවැරදි ඉටු කිරීම ඉතාම වැදගත් ඒ නිසා නිෂ්ක්‍රීය පුරවැසියන් බවට පත් වෙනවට වඩා වඩා සක්‍රීය පුරවැසියන් වීම ඉතාම වැදගත් බොහොම ස්තුතියි අදහස් එක්කවට අවියන් ඉස්සරහට සබරගම ටීවී ලංකාවේ පොඩි අදහස් විමසීමක් කරගෙන යන පුළුවන් ද සම්බන්ධ වෙන්න. හරි. අපි සබරගම ටීවී ලංකාවේ පැලිගොඩ පුරවරේ තවත් අපි පුරවැසි අදහසක් ගන්න ලෑස්ති වෙන. අපි අහන ප්‍රශ්නේ තමයි අනාගතයේ තව පොඩි කාලයකින් ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් එළවෙන්න නියමිතයි මේකෙදී ජනතාව විසින් පුරවැසිය වශයෙන් මේ මොහොතේ මේ ජනාධිපති වර්ණයේදී හෝ එහෙම නැත්නම් මහමැති වර්ණයේදී ගත යුත්තේ මොන වගේ තීරණයක්ද කියන එක තමයි අපේ ප්‍රශ්නේ රට ඉදිරියේදී සුබදායක තීරණයක් ගන්න ඕනේ කියලා කියනවා එතකොට අපි ඒක තව ටිකක් සමීප කරගත්තොත් මේ මැති වර්ණයේදී ඉදිරිපත් වෙනවා සජිත් ප්‍රේමදාස අනුර කුමාර දිසානායක ඒ වගේම දිලි ජයවීර ඊළඟට තවත් එක් පක්ෂකින් නායකෙක් දාලා නැහැ. එතකොට මේ නායකයන් අතරින් මේ තියෙන ප්‍රශ්න ටික මේ තියෙන ගැටලු ටික සුබදායක වෙන්න නම් මොන වගේ නායකෙක්ට ඡන්දය ලබා දිය යුතුයි කියලා විශ්වාස කරනවා. ඔබතුමාට අනුව අනුර කුමාර දිසානායක ජයග්‍රහණය කළ යුතුයි. හරි. බොහොම ස්තුතියි. අදහස් දක්වුවට අපේ මේ කිසිම මැදිහත් වීමක් කරන්නේ නැහැ මේ පිළිතුරු ලබා ගැනීමේදී. ඉතාම සමබරව ස්වාධීන තමන් දරන අදහස තමයි අපි ගන්න කිසිම එඩිට් එකක් කරන්න නැතුව අපි මේක පළ කරන්නේ. එහෙමනම් කොහොම ස්තුතියි ඔබතුමන්ට අදහස් දක්වුවට අපි ඉස්සරහට යන් මේ රටේ හරි. අපි ඉන්නේ හැලේකට පුරවරේ. අපි ඉස්සරහට එනවා මේ යෞවනය නියෝජනය කරන තරුණයක් අපි පොඩ්ඩක් පොඩි සමීක්ෂණයක් කරනවා මේ දවස්වල මම හිතනවා කැමති වෙයි අදහසක් දක්වන්න අපි අහගෙන යනවා මේ එළඹෙන ජනාධිපතිවරණය හෝ මහමැතිවරණය එනවා එතකොට රටේ දැවැන්ත ප්‍රශ්න ප්‍රමාණයක් තියෙනවා යෞවනියක් විදියට තරුණියක් විදියට එළඹෙන ජනාධිපතිවරණයේදී හෝ මහමැතිවරණයේදී මේ ප්‍රශ්න විසඳන්න පුළුවන් මොන කණ්ඩායමට ඡන්දය පාවිච්චි කළාද කියන ප්‍රශ්නේ තමයි අපි අහන්නේ ඒකට ඔබේ උත්තරේ මොකක්ද ගොඩනගා ගන්න පුළුවන් නම් තමයි හොඳ කියලා.
ekena pavathi chaandu dekatam wada pavathina aluth aluthengena ekakata thamai mage kamatha thiyenne api me mewoth etakota janadhipathiwanata idirpat wenawa sajith premadasa anuru kumar disanayaka dilik jayaveera tawat kandayamika thama pat karala ne etakota me atharin resume kiwoth etakota me chande pawichchi karanna wenne man hitanawa anuru kumar lada chance ekak dunna thodai kiyala anuru kumar disanayaka kiyala thamai yawwane niyojanaya karana namukath Tilini kiani bomi suti adas na kwara, kera iserada adas na kwara sama parawa, kami ni adas, arake ne ne, sabara kemo tiri langkange, kena kapi tawat iserada yang bomo de, kati kara kira bala. Tapi sabar aku mau TV lantai aja, kalau di samping sini aja kerjanya no. Ada hal yang udah ngajarin ini, provinsi yang ini, kalau di samping sini aja kerjanya no. Obat rumah ini tapi lah si pasnya hande. Obat rumah mana lagi sih sih kita ada kan? Ah, itu mah video lebih mantel ya, ada kan? Ini, tapi kisah mau balapan apa kerana saat ini kami ada hasil masuk ini ane. Tukar dalam mana jangan hati putih warna, mau mati warna, emet ni ini tay. Torate kisah marpu tu pemain aktif, torate purwai sih ekpi dia. Elemennya jangan di peti warna itu, Muhammad di warna itu, merate anak itu suka di mana mana monawa gitu, mana dah api kata yudde kira kita mai prasna. Kita dalam kita jadi hari ini kita ini mana terpaksa ni, gelang hati ni, hari ini, kita dah ngapi, apa lagi yang di ini mega mana kita ngapi candi ni di ini, candi di ini mah. Paling pasti, sama ini nenek kena, paling ini kena, dengan ini kita muka tak perlu tinggi. Jadi ini dapat ini paling kena dengan baju paling tinggi macam mana? Bukanlah untuk tujuan sekali juga lah. Jadi apa kita nak buat ni? Apa jangan ini? Kita kalau ni pasti ni kita nak beri tinggi hilang. Bukanlah untuk ini dia. Oh, jangan itu kita perlu esok ini ada. Apa kita tawat ini ni? Gan beri mana? Lepas itu jalan di peti warna ini, Muhammad di warna ini. Itu kita provinsi yang cantik, tamai, balai, tiaran, ekran. Tukar me par, meti baran di diri patenwa, dilit jayvir, anu kumar disanaik, sajit premadas. Itu kita kudu jana, kudu peramun, kudu paksen tama, niye jutekne. Eme atarin belu ama, part cantik prakash kalau me prasna tiku isindai kelu kita. Memane, mana tu, bila anda pulangnya, depan, barunya kebawah tinggi. Alat kene kabel wisuda ikena, kita hitan tamai amaru. Tapi kalau tahu orang ni, apa tahu tu tahu tu hatta dekat tisse. Me prasna adya kim tina wisuda lana. Ting tahu tu rota tone kena wiswa sese tina waktu bagi prasna kahu. Itu kita, itu mahagai mata itu anu alu kandai makanya rata dengno ni kira ni ada asal. Apa ini kisah balap amat kerana tu suah di ni bagaimana? Ini tak pati duit kerana ini tamai mahajana mata ya. Sama rata purwesi itu tamai tiran ekrani hilangnya naik ya. How the kira ni? Enang apa istana tang yang lekut purwore? Jangan tahu ke? Boleh seperti ada hasil tu. Yaitu mana ada game na, hari neta mangi sama saya na ada game tiada. Cari dia, nak kerja boleh belajar seri sarala. Jangan mati pelbagai dewa, tamangi mati pelbagai dewa ni dah dah hasil ini nanti kelabu usaha sekarang. Apa pun tu sama ekshen yang kerja na sabar boleh TV langka aje. Apa dah dah usah hal ini berda, nak kerja. Provinsi yang ini anak perasnya TV ya. Kedua orang itu tapi kahana, kedua orang yang mati dia berdua terus. Hari. Cuta kisar ada out. Abang dia mana dia? Hari. Abi dana orang ada kisah marbu deh ke inna wa. Itu kita anak kat eh ini ada mahameti warna ekpo janadi peti warna ek inna wa. Merah te janada wis inna. Me elemen janadi peti warna ediu mahati mahameti warna edi. Edi ena arbu tu wisna agani mudesa. Monawa ke tiranya agani ma wadat sudu sudda. Eh pilih bandew udhuma agi ada asa muka dikelu mana? Alut naik ibu. Ekka wajan ing uttar dinnne alut naik ek behavenna pulang. Gladya ke nanti alut naik ek ta. Alut. Alut. Alut kene kuda mereka kerana peluang kita betul mah isah sekarang ada. Alut
Hari, itu kota nila wasi, tapi danna, elemennya janadi pati warna itu, ho, janadi pati warna ini, nama kita kita dapat telati. Sajit Premadasa, Andro Kumar Disana itu, Dilip Jayavira, tahu nama kami lihat karena lihat Avilan ya. Oya tering, howru me prasna di kuis tadi kelat hita. Andro Kumar Hari, Sajit Premadasa Hari. Mang ya uot ya tering, wadat me kiti wadat. Wadat mau susu Andro Kumar Disana itu kelat sama ikannya. Mereka tuh artinya, mereka tuh yang ngahan deploy, yang bahasa nikah agni ini tidak mungkin. Kalau ada tuh, mereka tuh yang ngahan deploy, yang bahasa nikah agni ini tidak mungkin. Kalau ada tuh, mereka tuh yang ngahan deploy, yang bahasa nikah agni ini tidak mungkin. Kalau ada Ranil Wickremesinghe Mahatma jahit dana kala kara yutu ikan ekan Onna api samabaro hama adahasak mekkal esu geno Bohme esu bi adahasak ekwad Bodhu mandat bohme esu di Api yana ikkala Api sabarakwa TV Lanka ekeng Samikshan yakkar ekeng yana wa Pavatina Deshapalana Tattwa yatule Me rata subhavadi tanaka darang yana nang Elamena Mahamati Varane di ho Janadipati Varane di Janata wisin gata yute mona wake tirane yadde kien prasne tama yane boka teker ten pulang gute. Rata beki ngote rata yane hitara lagu yane hitara ngote anaga teat me geni yang garuan tanaga teat tina me ngote naike tora kan dike tama kian teki ma jana tau. Hari itu kuda patkari masanda naike o kipa tenek ten nam bela tina ma Sajit Premadasa Andro Kumar Disana naike Dilip Jayavira tama to eka pakshe king tama nama yojana dila nam karna මේ අතරින් කවුරු ජයග්‍රහණය කළ යුතුද මේ ප්‍රශ්න ටික විසඳන්න නම් කියලා ප්‍රශ්නය අහුවොත් ඍජු උත්තරයක් ඒකට. උත්තරය දෙන්න දෙන්නේ දැනට පෙනී යන ආකාරයට ඒගොල්ලෝන්ගේ මේ ක්‍රියා මේ ඒගොල්ලෝ කියන විදිහට අපි දන්නේ ඉතින් දැන් ගෝඨාභය මහත්තයා ඇවිල්ලා 69 ලක්ෂයක් අරගෙන කළා කරනවා කියලා කරානේ කෙලව ගත්තනේ. දැන් දිලීප් ජයවීරටත් දේශපාලන පොලිටික්ස් දැනුමක් නැහැ. ඒ හින්දා ගන්න තියෙන දැන තියෙන දේ නම් අනු කුමාර දිසානායක තමයි පිරිමියෙක් වගේ ඉදිරියට එන්න පුළුවන් කියන තීරණය තමයි ඉන්නේ. අනිත් අයකින් තියෙන කඩින් බදල විතර රජින් මාත්‍යා නිසා ගන්න බෑ. අනිත් එයා පැතින් හොරු ටික මේ පැත්තට ගත්තා. මේකට වෙන්නේ තේ ටිකම තමයි. හරි. බොහොම ස්තුතියි එතුමාගේ මතයට අනුව නම් මේ ළඟට මේ රටේ අනාගත නායකයා වෙත අනුර කුමාර දිසානායක අපි යන් ඉස්සරහට බලමු කොහොමද ජනමතය කියලා. බොහොම ස්තුතියි අදහස් දක්වන. ප්‍රශ්නේ අපේ සබරගම ටීවී ලංකාවේදී පොඩි සමීක්ෂණයක් කරගෙන යනවා ඇහැලේගොඩ නගරයේ ඉන්න ප්‍රවේශයන්ගෙන් පොඩි ප්‍රශ්න කීපයක් අහනවා ඔබතුමා කැමතිද ඒකට උත්තර දෙන්න හරි එළමෙනවා ජනාධිපති වර්ණයක් හෝ මහමැති වර්ණයක් රටේ අර්බුද ගණනාවක් අස්සේ එළබෙන ජනාධිපති වර්ණයක් මහමැති වර්ණයක් මේකදී ජනතාව මොන වගේ තීරණයක් ගත යුතුද ඒක තමයි අපි අහන ප්‍රශ්න ඉතින් මේ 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 වරුණ්ඩ විරුද්ධව Benar, wadah karena pulang kila itu na me kanda emak tora. Perundut virutte wadah karena monohari karena pulang kanda emak tora kan noni me beno kore dirpat telah di no Sajit Premadasa, Andro Kumar Disana, Dilip Jayavira,
තාම එකපක්ෂකින් නායකයෙක් ඉදිරිපත් කරලා නැහැ. මේ අතරින් කවුරු ජයග්‍රහණය කළා කියලා කියන්නේ? මේ ඉතින් තාම හොරගම් කරලා නැති, තාම මේ පාලනය කරලා නැති මේ අනුර කුමාර තමයි. ආ මෙතුමාගේ අදහසට අනුව මේ ළඟට මේ රටේ නායකයා විය යුත්තේ අනුර කුමාර දිසානායක කියලා තමයි කියන්නේ. බොහොම ස්තුති අදහස් එක්කවට අපි මේවා ඉතාම සමබරව විවෘතව වැඩ ඉදිරිපත් කරනවා. එහෙනම් බොහොම ස්තුති අපි යන ඉස්සරහට. අපි මේ හැලියපිට පුරවරේ ගුරුවැසියන්ගේ ජනතා මත විපසන්නේ ළඟ පුරවැසියෝ දෙන්නේ සාකච්ඡාවක්. මම හිතනවා රට පිළිබඳව සාකච්ඡාවක් අපි සබරකොටි ලංකාවේ අහලේකොට නගරේ ඉන්න පුරවැසියන්ගෙන් ජනතාවගෙන් අපි පොඩි ප්‍රශ්න කීපයක් අහගෙන යනවා. කැමතිද උත්තර දෙන්න? හරි, ප්‍රශ්න මේකයි. එළඹෙන මහමැතිවරණය හෝ ජනාධිපතිවරණයක් වෙනවා. ඒ එළඹෙන්නේ ඉතා අර්බුදකාරී තනක රට තියද්දි මේ මැතිවරණයේදී හෝ ජනාධිපතිවරණයේදී ජනතාව විසින් ගත යුත්තේ මෙවන වගේ තීරණයක්ද කියන එක තමයි ප්‍රශ්නේ. ඇත්තට සහ ජනතාව කැළඹිලා තියෙන අවස්ථාව මොකද කැළඹුණාම ඔයක යටට අපි බේරෙන්න මේ ඇවිදිනවා ගන්න අර්ථපහේ උස්සගෙන අපි ආ ගැලවුම් කාර්යය දෙන්නේ නැහැ. හරිද? පිටමරේද ඉලේද නැහැ කියලා කියන්න බෑ. ඒක නිසා තවමත් අපි ඉන්නේ ප්‍රශ්නාර්ථ ලකුණක් ඉන්නේ. මේකට විසඳුම බාධාමින් සිටේද මම හිතනවා මේ රටක නායකයෙක් තේරීම වගේ කාරණාවක සමාජාමත වඩා වැඩිහත් වෙන්නේ ජනතාවගේ ඡන්දය. ඒ නිසා ජනතාව සතුව තමයි මේ පරමාධිපති බලය තියෙන්නේ. එතකොට මේ පරමාධිපති බලය පාවිච්චි කරන පුරවැසියෙක් විදියට ඡන්දදායකයෙක් විදියට කාට මොන දේශපාලන පක්ෂයට මේ ඡන්දය පාවිච්චි කළොත් සුබදායි තත්ත්වයක් මේ රටට එයිද කියන එක තමයි ඊළඟ ප්‍රශ්නේ. මම හිතනවා අවුරුදු 70 ගානක් යනවා. අපට මුක්තිය පෙන්වුවා, දර්ශනයක් පෙන්වුවා. මේ සියලු දේට රැවටිලා ඉන්න පුද්ගලයේ වශයෙන් අවමත් අපි රැවටිලේ නැක්කච්චි මෝඩයෙන් හැටි කර ජීවත් වෙන්නේ. ඒක නිසා මේ මෝඩයාගේ අල වැඩක්. තාමත් ඒ පිළිබඳ අදහසක් නැහැ. දේශපාලනය පිළිබඳ කලකිරුණු අදහසින් කතා කරන්නේ අදහස් සම්බන්ධයෙන් විසඳුම්න්ත වෙනවා. ඒක මෙහෙම අහන්නකෝ ඊළඟට. ඔබතුමා තීරණයක් නොගත්තත් මේ නගරය ඇවිදිද්දී ජනතාව එක්ක කතා කරද්දී මොන වගේ සමාජ මතයක්ද තියෙන්නේ අනාගත නායකයා සම්බන්ධව? අද අපි මේ ජීවත් වෙච්ච පරිසරය උඩ අවංකව අපි මේ පරිසරයේ ජීවත් වෙච්ච නිසා ජනතාව ගැහුවේ නැහැ. නැත්තම් මොකද ඡන්ද ගන්න ටිකට් කෙනා ගෙනල්ලා දෙන්නලා ඡන්ද අරන් දීලා අද මේ අහන ඡන්දයට පටන් ගන්නවා. ඒ කියන්නේ දේශපාලනය සහ දේශපාලන නායකයන් සම්බන්ධ ලොකු කලකිරීමක්. හැකිනම් ගෙනල්ලා දඬුවම් කරනවා වගේ අදහසක ඉන්නේ කලකිරීම. අපි පරිණත තවත් පුද්ගලයෙක් වයසින් මූකරා ගිහිල්ලා රටේ සෑහෙන දිග්ඵලයක අධ්‍යක්ෂින් සහිතව ඉන්න පුද්ගලයෙක්. ඉතින් අපි බලමු මොකද එතුමාගේ අදහස කියලා. ඔබතුමා මොකද කියන්නේ? එළවෙන ජනාධිපතිවරණයේදී මොන වගේ තීරණයක් ගත්තොත් මේ රටේ තියෙන ආර්ථික සමාජ දේශපාලන සමස්ත අර්බුදය විසඳන්න පුළුවන් මොන වගේ දේශපාලන කණ්ඩායමකට කියලාද ඔබතුමා හිතන්නේ? ඒ කියන්නේ ඔබතුමාට අනුව සජිත් ප්‍රේමදාස, අනුර කුමාර දිසානායක, දිලිප් ජයවීර තාමත් නම් නොවුණු පක්ෂයක් තියෙනවා. ඒ අතරින් අනුර කුමාර දිසානායකට ඊළඟ බලයයි. එහෙම තමයි. කතාන්නේ මම තමයි කරාමද 10 කතාව 8 දෙනෙක් කියන්නේ මම තමයි කියන්නේ. දීල් බලමු කියලා. හැබැයි මොනවා වෙයිද දැන් දරුවෝ මොනවා වෙයිද දැන්. අනුර කුමාර දිසානායක මහත්මයාට ඊළඟ බලයයි කියලා තමයි හිතන්නේ. හැබැයි ඒ අතර මෙයාතිරේක ෆුට්නෝට් එකක් වැටෙනවා. දීල බලමු මොකක් වෙයිද කියලා මිනිස්සු බලාගෙන ඉන්නවා කියන එක. හරි, මම මිනිස්සුන්ට අදහස් දෙන්නට අපි අරන්ස් කරා. අද ඔය දවස නිසා සමහර කඩවල් පහලා මෙලඳ සංගමයේ විසින් තීරණයක් ගත්ත කියලා තමයි කියන්නේ. සභාව විසින් තීරණයක් ගත්ත කියලා තමයි කියන්නේ. කඩවීම සඳහා අපේ කීප දෙනෙක්ගේ අප්‍රසාදය තියතුල තිබුණා මේ අවුරුද්ද සමීපව නිර්ණය තීරණයක් ගැනීම සම්බන්ධයෙන්. අපි හිතනවා මේ වගේ අවුරුද්ද සමීපයේ දවස් කීපයේ කඩවල් විවෘත කරලා දෙනවා නම් ඒකේ ජනතාවට වගේම මේ ඇලේගොඩ පුරවරයේ වෙළඳ ව්‍යාපාරිකයන්ට ලොකු වාසියක් කියලා. අපි බලමු මේ වීදියේ වෙළ මොකටද ඔරියක් ගන්න මේ වෙළඳාම් කරන වෙළඳ මහත්මයෙක් ඉන්නවා.
සංගීතය ගැන හරාවට දන්නේ කුස්සියේ ප්‍රශ්න ටික දන්නේ සාක්ෂියේ ප්‍රශ්න ටික දන්නේ අතරම මේ මේම මහන්සියලා වේස මහන්සියලා කොමඩ ගෙඩියක් තිබුණා නේ ජීවිතේ ගැට ගහගෙන යන අපේ ආදරණීය මිනිස්සු ජනතාව අපි පොඩි සබරගමු ටීවී ලංකාවකින් පොඩි සමීක්ෂණයක් කරගෙන යනවා අපේ හලියුගොඩ නගරේ ඉන්න පුරවැසියන්ගෙන් පොඩි ප්‍රශ්න කීපයක් අහගෙන යනවා ඔබතුමා කැමති දෙයකට උත්තර දෙන්න හරි අපි දන්නවා තව මාස ගණනාවකින් මහමැතිවරණයක් හෝ ජනාධිපතිවරණයක් එහෙමද නියමිත මේදී මේ පවතින සමාජ දේශපාලන ආර්ථික අරමුදු ටික විසඳන්න මේදී ජනතාව ගත යුත්තේ මොන වගේ තීරණයක්ද කියන එක තමයි ප්‍රශ්න රට ගොඩ යන රට ගොඩ යන තීරණයක් ගන්න ඕනි කියන එක තමයි අදහස. එතකොට මැතිවරණ ඉදිරිපත් වෙනවා සජිත් ප්‍රේමදාස, ආනන්ද කුමාර දිසානායක, දිලිත් ජයවීර තම පක්ෂකින් නමක් සඳහන් කරලා නැහැ. ඒකටත් ඉදිරියේදී මේ අතරින් කවුරු ජයග්‍රහණය කළොත් මේ කියන අරමුදේ විසඳයි කියලාද හිතන්නේ? එතකොට අපිට දැන් ඉදිරිපත් වෙන අයාතරින් කෙනෙකුට තමයි ඡන්දය ප්‍රකාශ කරන්න වෙන්නේ. එහෙම බැලුවොත් ඔය අතරින් අපි කවුරු විශ්වාස කරත් හොඳයි කියලාද මතේ? හරි. ඒ කියන්නේ 225ම ඕනේ නැහැ කියලා කියන්නේ. ඒ රටේ ප්‍රොවෙසියන් විදියට කියනවා දැනට ඉන්න 225ම අයිනලා අලුත් බලවේගයක් එන්න ඕනේ කියලා. තරුණ බලවේගයක්. තරුණ බලවේගයක් එන්න ඕනේ කියලා හිතනවා. බලමු අපි කවුරු හරි තරුණ බලවේගයක් මතු වෙයිද කියලා. අපි නම් එලෙවිට් ප්‍රෝරේ සබරගම ටීවී ලංකාවකින් ජන විමසුමකින් මේ ළඟ මැතිවරණයේදී ජනතාව මොන වගේ තීරණයක් ගන්නවද කියන එක සම්බන්ධයෙන් කොල්ලකින් අපි නගර නැත්තේ පාර පණීනේ සුදුයි දෙන්නන්නේ අපි සබරගම ටීවී ලංකාවකින් අද හැලියගොඩ නගරේ ඉන්න ප්‍රවාසියන්ගෙන් පොඩි ප්‍රශ්න කීපයක් අහලා පොඩි සමීක්ෂණයක් කරනවා. දැම දින උතුමාගේ උත්තර කරන්නේ කිවි. මේ හැලියගොඩ ගන්නෙ ඇච්චර. නෑ නෑ හැලියගොඩ නෙමෙයි රටේ පවතින සමාජ දේශපාලන ආර්ථික සංස්කෘතික ප්‍රශ්න අතර ඉතිරි මහත්කම මොන වගේ තීරණයක් ජනතාව විසින් ගන්නද ඒක වගේ ප්‍රශ්න හරි. අපි යන් ඉස්සරහට. අපි සබරගම ටීවී ලංකාවකින් පොඩි සමීක්ෂණයක් කරගෙන යනවා. පොඩි ප්‍රශ්න කීපයක් ගන්නවා. ඉතින් දරුවෝ දෙන්නෙක්ගේ අම්මා කෙනෙක් මම හිතන මේ ප්‍රශ්න අහන්න වඩා හොඳ චරිතයක් නේ. හරි. ප්‍රශ්නේ මෙච්චරයි. තව මාස කීපයකින් එළවෙනවා ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක්. එතකොට මේ රටේ තියෙන අර්බුද ටික විසඳන්න නම් මේ රටේ මිනිස්සු මොන වගේ තීරණයක් ගත යුතුද? මේක තමයි ප්‍රශ්නේ. රටේ පුරවැසිය විදියට අපි ඡන්දේ පාවිච්චි කරන්නට තොර හතර දෙනෙක් ඉන්නවා. අනුර කුමාර දිසානායක, සජිත් ප්‍රේමදාස, දිලිත් ජයවීර තාම එක්කෙනෙක් පත් කරලා නැහැ. ඔය හතර දෙනාගෙන් කාට දුන්න මේ පසුද ඉස්සරහට ඉන්නවා. එහෙම හිතන්න බෑ. ඔයසුදි අදහසක් නැහැ. අපි මෙතන තව මහත්මයෙක් ඉන්නවා. චුට්ටක් කතා කරලා බලමු. අපි සබරගම ටීවී ලංකාවකින් පොඩි සමීක්ෂණයක් කරනවා. ප්‍රශ්න කීපයක් තියෙනවා උත්තර දෙන්න පුළුවන්. පවතින දේශපාලන ආර්ථික මේ තත්ත්වයන් සම්බන්ධයෙන් තමයි අහන්නේ ප්‍රශ්න. චුට්ටක් මේ විතර આવොත්. දැන් අපි දන්නවා ඉස්සරහදී ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් එනවා. මේ මහමැතිවරණයදී හෝ ජනාධිපතිවරණයදී මේ රටේ පවතින දේශපාලන සමාජ ආර්ථික තත්ත්වයන් වෙනස් කරලා රට සුබදායි තැනකට අරගෙන යන මොන වගේ තීරණයක්ද ජනතාව ගන්න? රටට ජනතාවට සුබවාදී පැත්තට අපි කැමතියි. රටට ජනතාවට සුභවාදී වෙන්න නම් ඉදිරිපත් වෙලා ඉන්නවා සජිත් ප්‍රේමදාස, අනුරුක වර්ධසානායක, දිලිත් ජයවීර තාමත් එක් පක්ෂයකින් නමක් යෝජනා කරලා නැහැ. මේ අතරින් කවුරු මේ ප්‍රශ්න ටික විසඳන්න පුළුවන් කියලා හිතනවද? කාට ඡන්දය පාවිච්චි කළොත් මේ ප්‍රශ්නේ විසඳෙයි කියලා තියෙනවද? කවාට දැන් ඔය සිංහල කතා වෙන විදිහට ඒගොල්ලෝගේ නිවැරදි මාර්ගයක් යෙදුනොත් අපි ඒකට ඡන්දය දෙනවා. ඒ ඔය නම් හතරෙන් කවුද කියලා කියන්න පුළුවන්? ඒක දැම්ම කියන්නේ අමාරුයි. ගැතවම තීරණය කරලා නැහැ.
විදිහ බලලා අපි කැමැත්ත ප්‍රකාශ කරමු. එන විදිහ බලලා කැමැත්ත ප්‍රකාශ කරනවා කියලා කියන්නේ අපි යන් ඉස්සරහට අපි මේ මතේ මේ විදිහටම අරන් යනවා. වෙනස් කරන්නේ නැහැ අපි මේ විදිහටමයි ඔබට සබරගම ශ්‍රී ලංකාවකින් මතේ වෙනස් කරන්න නැතුව ඉස්සරහට යන්න. Apa yang saya perlu kemudian bilang ada helikopter negara bodi janabi masih masker lagi nih kanawa. Kamu tidak pasti kita tinggal dulu. Oh, jadi memang itu. Tapi kalau jangan tahu, teman rata naik ya diri negara ini. Tapi kalau jangan tahu, purwesi yang satu teman paramadi pasti balik dia. Tapi kalau ini paramadi pasti balik teman hilangnya naik ya buat keran. Kalau hilangnya naik ya, maka teman rata anak itu diri ini. Yang baru saja pemerintah sana kemarin sana ke diri dia diri. Hari dengan api janata wasin api ini naik ke patkeran
අපි ඡන්ද දුන්නොත් තමයි කරන්නේ. එතකොට එහෙම බැලුවොත් මේ අතරින් කාට ඡන්ද දෙන්න ඕනි කියලාද මම මේ අහන්නේ. බලමුකෝ රටේ කැමැත්ත මොකක් වේද කියලා තමයි. ඒක ඇවතර අපි කියන්නේ. මම සාමාන්‍යයෙන් ඇවිදගෙන යනකොට බුලත් ටක් ගන්න එනකොට ලොවි ගෙඩියක් ගන්න එනකොට වැඩියෙන්ම කවුරු ගැනද කතා කරන්නේ කාට දුන්නොත් හොඳයි කියලාද මිනිස්සු කියන්නේ. සජිත් මහත්තයා ගැන කියනවා නේද ඉතින්. සජිත් ප්‍රේමදාස මහත්තයා ජයග්‍රහණය කළොත් හොඳයි කියලා කියන්නේ. මේ මහත්මිය කියන්නේ සජිත් ප්‍රේමදාස මහත්මයා ජයග්‍රහණය කළොත් හොඳයි කියලා. ඔන්න අපි මේ මතයේ සමබර ඕබට ගෙනල් එනවා. කොහොම ඉස්සුති අදහස් එක්කෝ අපි යනවා ඉස්සරහට. පාර්කින් එකේ කරන්නේ තරුණෙක්. අපි දන්නවා රටේ අර්බුද රැසක් තියෙනවා. මේ අර්බුද රැස අතර ඉස්සරහට ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් එනවා. මේ ජනාධිපතිවරණයේදී හෝ මහමැතිවරණයේදී ඇහැලියගොඩ නියෝජනය කර ප්‍රවේශියෙක් විදිහට කාන්තාවක් විදිහට මේ ප්‍රශ්න ටික විසඳන්න පුළුවන් වෙන්නේ කවුරු ප්‍රශ්න ටික විසඳීම සඳහා ජනතාව මොන වගේ තීරණයක් ගත්තේ? තීරණයක් ගන්නකොට මම කියන්නේ ඒක කියන්නේ යන්නේ හොඳ තීරණයක් ගන්න ඕනේ. දෙයක් කරන කෙනෙකුට දෙයක් කරන්න හරි මේ වෙනකොට ජනාධිපතිවරණයේ නම් කීපයක් ඉදිරිපත් කළා තියෙනවා සජිත් ප්‍රේමදාස අනුර කුමාර සානායක දිලිප් ජයවීර පුජන ප්‍රමුණිතාව නමක් ඉදිරිපත් කළා නැහැ මේ අතරින් කවුරු ජයග්‍රහණය කළොත් සහ කාට ඡන්ද ප්‍රකාශ කළොත් මේ තියෙන ප්‍රශ්න ටික විසඳයි කියලා හිතයි ඉතින් කනේ මම එහෙම කවුරු කියලා කියන්නේ ඒක කෙනෙක් එහෙම කියන්නේ නැහැ ඉන්නේ කවුරුවා තියෙනවානේ මණ්ඩලයක තියෙන දැන් ওই ගමේ ගොඩ යනකොට මේ පාරති කියනකොට මිනිස්සු කතා කරනකොට කවුරු ජයග්‍රහණය කරයි කාට කවුරු මේ ප්‍රශ්න ටික විසඳයි කියලාද වැඩිපුර කතා බහ වෙන්නේ ඒ කියන්නේ අපි මෙහෙම ඇහුවොත් මේ පාර ජනාධිපතිවරණයේදී ඔබතුමිය කාටද ඡන්ද දෙන්නේ කියලා. ඒකත් තාම තීරණය නැන්නේ බලමු මේකත්. හරි තාම තීරණය කරලා නැහැ කියලා තමයි කියන්නේ. සාම ඩිසිෂන් නැති තීරණ නැති බොහෝ ඡන්ද තියෙනවා පාවෙමි. ඔබතුමිය සබරගමුඩි ලංකාවේ. අපි අද හැලිකට පොරොවේ පොඩි සමීක්ෂණයක් කරගෙන යනවා. මේක දීපාර කන්නේ ජනාධිපතිවරණය හා මහමැතිවරණයක් එනවා රටේ අර්බුද රැසක් තියෙනවා මේ ජනාධිපතිවරණයේදී මහමැතිවරණයේදී ජනතාව මොන වගේ තීරණයක් ගන්නවද කියලා තමයි අහන ප්‍රශ්නේ ඒකට උත්තර දෙන්න ඔබතුමිය කිසිම බලපෑමක් නැහැ හරිම සාධාරණ එකක් ජනතාවට සාධාරණයක් වෙන ඒ වගේම ජනතාවගේ පැත්තෙන් හිතන නායකින් පමණක් පෝෂණය නොවන නැත්තක් ගැන තමයි හිතන්න ඕනේ ජනතාවට සහනයක් වෙන ජනතාව පෝෂණය නොවන නායකයෙක් ගැන තමයි හිතන්නේ ඒ අතරින් දැනට ඉදිරිපත් වෙලා තියෙනවා අනුර කුමාර සානායක සජිත් ප්‍රේමදාස දිලිප් ජයවීර පොදු ජන පිටුමනේ තාම අපේක්ෂකෙක් ඉදිරිපත් කළා නේ මේ අතරින් කවුරු ජයග්‍රහණය කළොත් මේ රටේ පස්ස විශ්ව දෙයිද කියලා අහන්න හිමයි අපි දැන් සාමාන්‍ය ගත්තහම අතීතයේ ජීවිතය ගැන හිතන්න කියලා වර්තමානයේ ජීවිතය ගැන හිතලා ඒකට කියන නම ඒකට පාලයක් හිතුණා නේද සර් ඒගොල්ලන්ට නේද පාලය දීලා බලනවා හරියට මෙතුමගේ අදහසට අනුව අනුර කුමාර සානායක මේ රටේ ඊළඟ නායකයා විය යුතුයි සා දීලා බලමු කියන අදහස් වෙන බොහොම ඉස්සිත අදහස් දක්වන්න අපි ස්වාධීන ඉදිරිපත් කරනවා අපි පොඩි සමීක්ෂණයක් දෙනවද උත්තර අද කඩ වහලනේ ගණමු මොකක් කරන්නේ හතර දිනක ඉදිරිපත් වෙලා තියෙනවා අනුර කුමාර සානායක සජිත් ප්‍රේමදාස දිලිප් ජයවීර පොදු ජන පිරිමුණේ තාම කවුරුත් නැහැ කඩ තියෙනවා ගණමු අපේ ලස් කරගන්න එපේ අපි තාම තීරණය කරලා නැහැ තාම පාවෙමින් තියෙන ඡන්දයක් ඔන්න අවස්ථාව තියෙනවා වෙනස් කරගන්න අපි යනවා ඉස්සරහට ඔසේනවා ගොන්න මේ අප
Kali udah ada jangan tangan pergi berpasuki pihak kagak nana kamar itu utara den. Udah den. Ini kenapa mas main tangan? Udah mau itu kata agar? Hai bawaan, me api sabar gue TV Lanka ya geng. Api ada hal yang udah me jangan tahu gini putih prasasti kita kagak nama kamu tuh terus. Jangan ya kayak jadi nanti. Api ikut mana hanam prasasti me betul belum kamera. Ella me ne jangan tahu tujuh reaksi sama meti barang aktif no. Kita ada arbu tuh karena apa aktif no. Me arbu tuh sudah karena rada jangan tahu mau lagi tidak kata itu kita jauh hidup. Jadi nama dia ini berarti dia kerana ni, dia kalau ingat dia lalu dia ingat barang barang yang dia ini dah. Kalau mau baca kan api dia. Kalau dah terbaca ni dia, dia tu jenis kat dia nama dia ini dia ni. Kalau dia ni kan dulu. Oh, hatara dia ni kalau dia ni lalu dia nak jangan dah pun dia. Sabit, anak bukan sana ke sabit pentas. Bila dia ini, bukan orang orang dah mampu cek dia lah. Me hatara dia ni kau urjaya kerana kalau tak berada ni, pasal dia kisah ikhlas tu bisa sekarang. Yang ini, ini kerana mana pun tapi api yang berada pun anak rumah pun tapi. Andro Kumar itu sana, kita jagaan kalau tuh pasir sudah kita tuh meter nih, kan? Oba, jam lima. Jam lima. Oh, jam lima taruh nih. Jadi sama dia ekta api perasaan ini. Bumi seperti ada hasil kalau kerana, abis karena istirahat. Oba tuh mau jalan nih. Ayo, napi sabar kau mesti bilang kaya kan? Padi, jangan bimo semua kerjanya anu mahal ya udah nak kerja ini proyeksi angge. Betul mah jelas tu proyeksi. Kamu tu jape pasal kita itu kerja. Ada apa? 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 Ada Ah, Desa Palen yang aku nak kira tu macam ni, ah, itu mah, api Desa Palen pilih tu balawat kalau kiri mak tini, anu, ah, apa yang istirahat? Enam tu balik. Hai Bon, kodiya, lalu, kami mahatmi alam. Hai Bon. Hai Bon, me, api sabar kau mesti bilang kaya geng. Ada hal yang berani kerja pergi jalan, mesti makan kerja ni, no? Abi pasal dekat kahana? Kau tim tim sepanjang sama ada tu je, tu je. Ia lebih nama Muhammad itu berani, kau jalan itu berani. Kekan apa jenis sih tu tiernya agaknya? Me, ia lebih nama jalan itu berani, dia Muhammad itu berani. Dia jalan tu awisin monawa ke tim dua kata itu tu kelat apa? Abi pasal. Sir, me kaya. Orang mula mama kian lah sir, tapi tu me ikhiri gear war seri, adik aku barak pulang kau tu. Ini barak seri seri, tapi running itu mahatya, nanti kalau jema. Mama mage pet balap urutan, ni macam running itu mahatya, jah dia itu kita langka. Wah, ikan ini dari pasal hati yang cari tatarin, jah running itu macam singa mahatnya, mera te paut ini mera dan kita nukar tatya. Mera sekali ni sah, tu mahat canda prajas. Jadi tapi paksa deh je, engkau lain kira. Sel dina, itu mah benar benar sahaya palakar itu. Tapi apa yang ada? Hatta kerana muda, ni. Mama kodi kaya, maksudnya dua pinjau mini hatser. Ini hatta kerana muda, pautan desa mana kau ni? Tiup je wajinda. Ini ada yang kasih kerana ini memang baru dibuat. Ini dia betul mah pasal lagi hatser. Hari, itu mah yang ada sahnu. Rani Vikram Singh melang naik ke video itu. Kalau kita pun sama baru, me ada has kenapa sahur kami TV langkah. Kau mesti ada has terkuat. Enak apa yang ada hasrat? Ya. Apa itu yang ada? Tahu tak? Delete nama kau berwarna.
අයිබෝන් අපි සබරින් මේ ලංකාවකින් අපි අද හැලෙගොඩ නගරයේ පොඩි ප්‍රශ්න කිහිපයක් අහගෙන යනවා රටේ ප්‍රගතිය විදිහට මොන වගේ තීරණද මේ ප්‍රශ්න වලට ගන්න කියන එක සම්බන්ධයෙන් ඔබතුමා කැමති නේද උත්තරයක් දෙන්න සාමාන්‍ය පොඩි වගේ මෙච්චරයි ප්‍රශ්නේ අපි තමයි සරල ප්‍රශ්නයක් අහන්නේ හඩ ආර්ථික සමාජ දේශපාලන අර්බුදයක තියෙනවා ඉදිරියේදී නියමිතයි ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් එහෙමට මේදී ජනතාව ගත යුත්තේ මොන වගේ තීරණයක්ද කියන එක තමයි ආන ප්‍රශ්න ඒකට නම් උත්තරයක් දෙන්න නෑ කියලා කියන්නේ මම ඒක තවදුරටත් මෙහෙම අහුවොත් රටේ නායකයන්ව තීරණය කරන්නේ ජනතාව ජනතාව සතුව තමයි පරමාධිපති බලය තියෙන්නේ ඡන්දේ ප්‍රකාශ කිරීමේ බලය එතකොට ඒක ජනතාවගේ වගකීමක් තොර ඉදිරිපත් වෙලා තියෙනවා අනුරග වත්සනායක සජිත් ප්‍රේමදාස දිලිප් ජයවර පොත් ගන්න පෙරමුණේ තම කවුරුත් අපේක්ෂකෙක් තාලමේ මේ අතර කවුරු ජයග්‍රහණය කළොත් මේ ප්‍රශ්න ටික විසඳයිද කියලා තමයි ආන ප්‍රශ්නේ රනිල් වික්‍රමසිංහ මේ නම් ටික තමයි තියෙන්නේ මේ අතරින් කවුරු ජයග්‍රහණය කළොත් මේක විසඳයි කියලාද තමයි ආන මෙතුමාගේ මතය අනුර කුමාර දිසානායක මේ රඟ නායකයා වුණොත් මේ රටේ ප්‍රශ්න විසඳයි කියන එක බොහොම ස්තුතියි අදහසක් වඩ අපි යන ඉස්සරහට අපි ඉන්නේ හැලීවිට නගරේ මැත්තේ මෙවර මැතිවරණයේදී හෝ ජනාධිපතිවරණයේදී ජනතාව මොන වගේ තීරණයක් ගන්න ඕනද කියන ප්‍රශ්න අහන්නේ තවත් අපි ආසකර යොමු කරනවා අපි සමහරලාට යාපතර යොමු කරන තියන අයගේ ප්‍රශ්න අහන්න මොකද ඔබට දෙන්න තරල ප්‍රශ්නයක් හරි අපි මේ දෙන්න අපි අද හැලීවිට පුරවලේ ජනතාවගේ පොඩි ප්‍රශ්න කිහිපයක් කාල සමීක්ෂණය කරනවා අපි සබරමෝ ටීවී ලංකාවේකින් ආනි මෙච්චරයි රටේ අර්බුද ගන්නාවක් තියෙනවා එළඹීමට නියමිත ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් ඉතින් ජනතාව ගත යුත්තේ මොන වගේ තීරණයක්ද ඒක තමයි ප්‍රශ්නේ දේශීය 25ම අයින් කරන්න ඕනේ කියලා තමයි මෙතුමා කියන්නේ අපි බලමු මේ ප්‍රශ්න මෙහෙම ආලා ඒක ජනතාව තමයි පරමාධිපති බලයේ තීරණය වෙන්නේ ඡන්දිදීර තමයි නායකයපත් කරනවා දැනට ඉදිරිපත් වෙලා තියෙනවා සජිත් ප්‍රේමදාස අනුරකුමාර දිසානායක රනිල් වික්‍රමසිංහ දිලිප් ජයවීර පොදු ජන පෙරමුණෙන් තමයි අපේක්ෂකයෙක් ගාලා නේ ඔය අතරින් කවුරු ජයග්‍රහණය කළොත් මේ ප්‍රශ්න විසඳයි කියලාද හිතන්නේ මම හිතන්නේ මේ එතුමාගේ අදහස මේ ඉන්න කවුරුත් මේ රටේ ප්‍රශ්න විසඳන්න බැහැ සා අලුතෙන් කෙනෙක් වෙන්න ඕනේ කියලා තමයි එතුමාගේ අදහස බොහොම ඉස්සෙල්ලි අදහසක් වඩ ජයවා වෙන ඉස්සරහට හොස් රටේ ජාතික ආහාර අපි අද හැලියකොඩ මේ නගරේ පොඩි සමීක්ෂණයක් කරගෙන යනවා සබරගම ටී ලංකාව එකේ ප්‍රශ්න කිහිපයක් අහනවා ඔබතුමා කැමතිද ඒකට උත්තරයක් දෙන්න කැමති හරි දැන් රටේ අර්බුද ගණනාවක් තියෙනවා ඒ අස්සේ එළමෙනවා ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් එදී ජනතාව විසින් ගත යුත්තේ මොන වගේ තීරණයක්ද කියන එක තමයි මේ ප්‍රශ්نين අහන්නේ ජීවිතික තමයි ගන්න තියෙන එකම ප්‍රශ්න ජීවිතික තමයි දෙන්න ඔබතුමා කෙලින්ම කියනවා ජනතා විමුක්ති පෙරමුණට ජාතික ජනබල වේගයට කඳේ ප්‍රකාශ කරන්න එයා තමයි අපේ මිනිහා අනික කටිරම් දුන්නානේ හරි එතකොට මේ තියෙන අරුත වලින් මෙරට විදහස් කරන්න පුළුවන් අනුර කුමාර සනායකට කියලා හිතයි හරි මොම ඉස්සිත අදහස් එක්කට ඔබතුමාලා තමයි දන්නේ ජීවිතේ දුක ප්‍රශ්න දන්නේ ජීවිතේ බර දන්නේ ඉතින් ව්‍යාපාරේ සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඉස්සරහට යන සම්බන්ධ අපි සබරමෝ ටීවී ලංකාවේ ප්‍රශ්න කිහිපයක් අහනවා කැමතිද පොඩි උත්තරයක් දෙන්න කියලා යන්න කරන පරපර විදියට තුන මීවෙතේ හරි අපි දන්නවා රටේ අර්බුද කීපයක් තියෙනවා මේ අර්බුද කීපය ඇස්සේ එළඹෙනවා මහමැතිවරණයක් හෝ ජනාධිපතිවරණයක් රටේ තරුණ පරපුර විදියට තරහ නියෝජනය කරන වගකීමක් ගන්න හැටියට මේ එළඹෙන මහමැතිවරණයේදී හෝ ජනාධිපතිවරණයේදී මොන වගේ තීරණයක් ගත යුතුද ජනතාව මේ මහන්නම් ඊළඟ ජනාධිපතිවරණය නම් හතරක් ඉදිරිපත් වෙලා තියෙනවා සජිත් ප්‍රේමදාස අනුර කුමාර දිසානායක දිලිප් ජයවීර රනිල් වික්‍රමසිංහ පොදු ජන පෙරමුණෙන් තම අපේක්ෂකයෙක් දැල්නේ මේ අතරින් මේ නම් අතරින් කවුරු ජයග්‍රහණය කළොත් රටේ අනාගත ප්‍රශ්න විසඳයි කියලා දේවා සරලව කිව්වොත් ඔබතුමිය කාට ඡන්දෙත් පිටයි තාම තීරණය කරලා නැහැ හරි අපි හොඳ තීරණයක් ගන්න කියලා ප්‍රාර්ථනා කරනවා අයිනම් අපි ඉස්සරහට යනවා බොහොම ස්තුතියි අදහස් බල කරන්න නැවතුණාට අපි පරිණත අම්ම කෙනෙක් හම්බ වෙනවා අපි හලබල නම් අතුදකවරි අපි පොඩ මේ වෙදරෙන් අපි හැලිකට නගරේ වගකීම් සහිත ජනතාවගෙන් පුරවැසියෙන් ප්‍රශ්න කිහිපයක් අහනවා ඔබතුමිය ගැන තියෙන උත්තර දෙන්න හරි
රටේ අර්බුද ජනනාවක් තියෙනවා අපි කවුරුත් දන්නවා. එළමිනව ජනාධිපති වරණයක් කොහොම හරි ඇතිවල. මේකද ජනතාව විසින් ගත යුතු මොන වගේ තීරණයක්ද කියලා අහන්නේ ප්‍රශ්න. මිනිස්සුන්ට සහනයක් වෙන විදිහ ආණ්ඩුවක් වෙනවා නම් කැමති කියලා. එහෙම ආණ්ඩු හදන්න හතර දෙනෙක් ඉදිරිපත් වෙලා තියෙනවා. අනුකමස් සනායක, සජිත් ප්‍රේමදාස, දිලිප් ජයවීර, රනිල් වික්‍රමසිංහ, පුජ්ජන පිරිමේ තාම අපේක්ෂකයෙක් ගාලා නැහැ. මේ නම් අතරින් කාට මේ වැඩේ කරන්න පුළුවන් කියලා තියෙනවා? දැන් ඉතින් කාට හරි ඡන්ද දෙන්නේ නැතුව ප්‍රමාදිකුති බලය පාවිච්චි කරන්න නැතුව රටේ නායකයෙක් හදෙන්නේ නැහනේ. ඒකට කාට හරි ඡන්ද දෙන්නේ නැනවා. දැන් මේ ගමේ අපි මේ යනකොට පාරේ යනකොට කවුරු ජනක් ජයග්‍රහණය කරයි වගේ අදහසක්ද තියෙන්නේ? ඡන්දේ පාවිච්චි කරන්න නැතිනේ. ඒ පාවිච්චි කරපු නායකයෝ උගලන්ගේ ප්‍රශ්න ටික අමාර කරලා දුන්නත් හරි. ඒ නිසා කලකිරීමෙන් එන්නේ. හරි. බොහොම ස්තුතියි අදහස් එක්කවට ප්‍රවේශණ ඉදිරි ගේතු ප්‍රවේශණයට. අපි යන ඉස්සරහට. මේ තමයි හැලියකට පුරෝරේ ජනතාවගේ මතය. ඔබට වටහා ගන්න තේරුම් ගන්න පුළුවන්. අපි එඩිට් කරන්න නැතුව කිසිම සංශෝධනයකින් තොරව අපි මේ ඉදිරිපත් කරන්නේ ජනතා අදහස්. ග්‍රාම ආරක්ෂක බලකායේ නිලධාරියක් ඉන්නවා. මම හිතන්නේ දේශපාලන අදහස් දක්වන්න පුළුවන්. අපි අහන ප්‍රශ්න කිහිපයක්. රටේ අර්බුද ගණනාවක් තියෙනවා. අපි සබරම ශ්‍රී ලංකාවේ එළමෙනව මහමැතිවරණයක් හෝ ජනාධිපතිවරණයක් මෙහිදී ජනතාව මොන වගේ තීරණයක් ගත යුතුද? ඒක තමයි ප්‍රශ්නේ. ඔව් ඒක තමයි මම ඔයාලට උත්තර දෙන්නේ. හරි බොහොම ස්තුතියි ඉදිරිපත් වුණාට. අයිබෝන් අපි සබරම ශ්‍රී ලංකාවේ දැන් බ්ලොත් එකක් කීයද? 60යි. සාමාන්‍ය දවසකට බ්ලොත් එක කීයක් විතර ඉක්ර ගන්නවද? ගාණන් කරන්නේ එක එක දවසට එක එක ප්‍රමාණ. හරි. අපි මේ ඇහැලිකොට නගරේනි ජනතාවගෙන් ප්‍රශ්න කිහිපයක් අහගෙන යනවා. ඔබතුමා කැමති එකට උත්තර දෙන්න. හරි. දැන් රටේ අර්බුද ගණනාවක් තියෙනවා අපි හන්දේ දන්නවා. එළමෙනව ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක්. ඔබතුමාට අනුව මේ එළමෙන ජනාධිපතිවරණයේදී මහමැතිවරණයේදී ජනතාව මොන වගේ තීන්දුවක් ගත යුතුද? ඒක ගැන අදහසක් නැත. දැන් ඡන්දයට ඉදිරිපත් වෙලා තියෙනවා ජනාධිපතිවරණයට නම් කිහිපයක්. අනුරුමල් සනායක, සජිත් ප්‍රේමදාස, දිලිප් ජයවීර, රනිල් වික්‍රමසිංහ තාම පුදුජන පෙරමුණින් අපේ ස්ත්‍රී දාලා නැහැ. මේ අතරේ කවුරු ජයග්‍රහණය කළොත් මේ තියෙන ප්‍රශ්න ටික විසඳයි කියලා හිතන්න. හරි. කවුරු කියලා කියයි කියලා කියන්න බෑ. ඒක තමයි ජනතා අදහස මෙතන. බොහොම ස්තුතියි වෙලාව දුන්නට අපිට. අපි යන ඉස්සරහට. ඔබතුමා කැමති දේ ප්‍රශ්නවලට උත්තර දෙන්න. සමහර විට ඔබතුමාගේ මතය මේ රටේ ජනතාවට තවදුරටත් තමගේ අදහස නිරාකරණය කරගන්න හේතුවක් වෙන්න පුළුවන්. හරි. එහෙනම් අපි ප්‍රශ්න අහන්නම්. දැන් අපි දන්නවා රට අර්බුදයක තියෙන්නේ. එළවෙනවා ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක්. මේදී ජනතාව මොන වගේ තීන්දුවක් ගත යුතුද? මේක තමයි ඉතින් සරල ප්‍රශ්නය. ජනතාව ගන්නෝනේ ඉතින් තමයි සාගයක් තියෙන තීන්දුව. ජනතාවට සානයක් වෙන තීන්දුවක් ගන්නවා. එතකොට මේ තීන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා නම් කීපයක් කරලියට ඇවිල්ලා තියෙනවා. අනුරුමල් සනායක, සජිත් ප්‍රේමදාස, දිලිප් ජයවීර, රනිල් වික්‍රමසිංහ, පුජ්ජන පෙරමුණ තාම අපේක්ෂකයෙක් නැහැ. මේ අතරින් මේ ප්‍රශ්න ටික විසඳන්න පුළුවන් මොන නායක ජයග්‍රහණය කළොත් කියලා දීලා. මේක බුද්ධියක් තියෙන නායකයෙක් මේ වගේ ඔක්කොම හොරු. නමුත් අපිට ඔය අතරින් කෙනෙක් පත් කරගන්න වෙනවනේ. ඒ නිසා ඒ අතරින් වඩා හොඳ කවුරු කියලා දීලා. හරිතාව තුලයි සජිතාව තුනයි කියලා මේ තුමා කියන්නේ. අනේ සජිත් ප්‍රේමදාස් ජයග්‍රහණය කළොත් මේ පස්සේ විශ්වයි කියලා තමයි කියන්නේ. බොහොම සිත අදහස් දරුවට අපි යන ඉස්සරහට හොරකම් කරන එකක් නැහැ කියලා තමයි කියන්නේ. හරි. ආයිබෝන් අපි සබරගම ඩිවි ලංකාවේ ප්‍රශ්න කිහිපයක් තියෙනවා. කැමති උත්තර දෙන්න. උතම මේ පෙතර එනවද? හරි. ඡන්ද දෙනවද? තියෙනවා. හරි. දැන් රටේ අර්බුද ගණනාවක් තියෙනවා කියලා දන්නවා. එතකොට මේ එළමෙනවා ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් ඉදිරියේදී. එතකොට මේ රටේ ජනතාව විසින් මොන වගේ තීන්දුවක් ගත යුතුද කියලා තමයි අහන්නේ ප්‍රශ්නේ. හරි. දේශපාලනය ගැන ලොකු දැනුවත් වීමක් නැහැ. අපි යෝජනා කරනවා තරව පරම්පරා විදිහට ගැන දැනුවත් වෙන්න කියලා. මෙහෙම ඇහුවා. දැනට ජනාධිපතිවරණයක් આવුවොත් ඒකට නම් කීපයක් ඉදිරිපත් කළා කියලා සජිත් ප්‍රේමදාස, අනුකුමාර සනායක, දිලිප් ජයවීර, රනිල් වික්‍රමසිංහ පොදුජන පෙරමුණේ තව අපේක්ෂකයෙක් දාලා මේ අතරින් මේ රටේ ඉස්සරහට වඩා හොඳින් අරගෙන යන්නේ කොයි නායකයා කියලා දීලා.
හරි මම මේ ප්‍රශ්නයක් අහුවොත් රට බරපතල අර්බුදයක තියෙනවා කියලා අවබෝධයෙන් ඉන්නවද හරි ඒ අර්බුද ගැන තවදුරටත් පොඩි අධ්‍යයනයක් කරන්න කියලා යෝජනාවක් ලොත් ඒ කරනවා හොඳයි මේ තමයි යෞවන පරම්පරාවේ අදහස් ලෝක ස්ත්‍රී අදහස් එක්කත් අපි යන ඉස්සරහ රනිල් වික්‍රමසිංහ සජිත් ප්‍රේමදාස අනුර කුමාර දිසානායක දිලිප් ජයවීර පුත්චන පිරිනිතාව නමක් දාලා නැහැ. ඒතර මේ අය අතරින් මේ රටේ දෙන අර්බුදය විසඳන්න පුළුවන් කියලා හිතන්නේ කොයි කෙනාද? දැන් මිනිස්සු කල්පනා කරන්නේ නම් දැන් ඔක්කොටම දුන්නා කවුරුත් මෙහෙම නැහැ කියලා මිනිස්සු හිතා ගන්න අපරාධ ගාය මේකට මොකද කරන්න කියලා. අතුණත් කාටද මේ දඬු දෙන්නේ කියලා කල්පනා කරන්නේ. කල්පනා කරගෙන ඉන්නේ. ඔව් දැන් අපිට ප්‍රවේශය නිතර తీරණ ගන්නම් වෙනවනේ. එතකොට මේ ගණිද්දි මේ අතරින් වඩා හොඳයි කියලා හිතන කෙනා කවුද? මේ සාමාන්‍ය සජිත් ප්‍රේමදාස ගැන තමයි මේ පැත්තේ නගර කතාව වෙන්නේ. නගර කතාව වෙන්නේ සජිත් ප්‍රේමදාස ගැන. සජිත් ප්‍රේමදාස මේ දින අර්බුදවලින් පිට විසඳලා විසඳයි කියලා තමයි හිතන්නේ. මතයක් තියෙනවා. ඒ ඔබතුමාගේ මතයත් එක්කමද? නෑ මගේ නෙමෙයි මම පොදු එකේ දැක්කේ. හරි. බොමෙසතිය මතය දැක්වට කැමතිද අදහසක්? ඒ
Hai bawang nih, aku sabar ngerti ngerti ada helikopter ngerti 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 kita akan terus ini api kuda sama dengan ini. Yang itu meyasa ini kan, anu itu, yang gue survey kena sama sama terang lagi. Oh, itu mak ayat yang orang Rani Wickrama Singh sama ini pasal ni kan? Wisnu ni kena mak ayat sama ini. Tiada, ni itu kalau metu mak ayat orang Milan kan tarik ke arah itu. Rani Wickrama Singh, metu mak sama ini pasal kita tu mak ayat. Bawa mesut dia ada. Yang ini panik kerja keran ni kan? Yang mana keraya? Ini ke Sajid tu ni, ni.
එතන පොඩිය hari, mengapa ya? Namanya dengan api rata kisah makro itu tercantum keluar di sini. Kalau benar jangan tipu tiwarnya, kau mau mana tiwarnya? Aku mih di jangan tahu mana lagi tiwar gandu orang itu. Kini kita mau ini. Kondo tiin dua gandu ini kela kaya, itu kota jangan tipu tiwarnya kau. Mie benar kota nam kipya karuli type lah tiwar. Sajit pemutusan, Anu Kumar Sanaik, Dilip Jaiwira, Ranil Wickremesinghe, Udu Jana Perumni Tama Pekcik Dalan. Mie antaring mie tiin pertanyaan ini galwa gandu pulang kuman naik kaya kela disos. Itu agan nama orang. Namun tapi ini tidak pertelai ini tidak khat hari apa perjalanan terwadi ahit ya paramani pati balai parut perantau. Ini nih sama ilang keratai naik ke atir nih ber. Karena tahu ke chandey nara berena bikal pukramya akan. Itu agan purwesi ekiti itu tahu tuh visos. Ini pada api tiga lagi awasan mau tamat diri naik kan. Jangan mau diri naik kan dok. Awasan mau diri naik Aduan, api kiri sabar itu tidak lagi. Api proses ini pada kala pada sami ekshen yang kerana, jangan tidur terhadnya. Hari, api dana kau itu terhad kisah marbu dek dia ni. Ya, arus berkali tatkahnya. Kalau istirahat jangan tidur terhadnya, kau mana terhadnya kerana. Kita orang ini mana terhadnya itu jangan tidur terhadnya itu jangan tahu apa kata itu monawa ke itu irnya kita terhadnya. Hari pas. Ini berarti kenapa balal Never ready kita naik level level sampai dengan lori kelak kan? Abi dah nak jalan dengan kereta kau. Kita korang nak pergi ke tempat lain lagi, no? Aru ku bahas sana ke Sajid Premadas, kita korang Dilip Jaiwira, Ranil Wickremesinghe. Bodoh jangan pernah main tamak kena kalah. Main atau ini main tinorat, parah betul arah kita di sana dulu. Hati kita di sana. Kita ni ni kat game hari ini semua tu main. Jangan, jangan tahu di sana ni naik ke kiri kat sini. Perpuluh esok lagi kita parah betul kita balik balik. Perproyeksi kita itu berapa bisnis sekarang ini? Atau ini kau, ini proses ini dah ikhlas dua hari, tapi perlu lagi cantik pavi cikran dibina wadah. Hanya kenal. Abalnya, tiada kanan jalan. Jangan orang kau gay jalan. Ikan apa? Bob, apa yang saya kerjakan? Tambah tu, nama isu ni. Apa yang saya kerjakan? Nama isu ni. Kita lagi. Bob mana ada hasil kau? Bob mana yang anda kerjakan? Hari, Bob isu ni. बहुत पिटान Sabar itu TV langkah yang ada hari ini kita boleh sambil cerita kerana kita nak pura esok ni beri kasih kepada kita. Kamu ada dekat rumah kerana? Abi ada kan home bos? Bodi kita. Hai, sorry. Hai, tuan. Abi sabar itu TV langkah channel lagi. Ada hal itu nak kerja proses yang punya pasti kita kagak nak buat samiksi nak kerja ni, no? Pasal dekat tino kau tu dekat utara itu. Kalau ni pasal ni, kalau ada arbu dekat tino kita ni mahu dah no. Itu kau ni, kalau ni mahu nanti baru mahu jalan itu diorang nak kerja, ni di jalan tu monomagi diorang kat tino tu kita ni kita pasal.
තම අදහසක් නැහැ කියලා කියන්නේ. එතකොට පුරවැසියෙක් විදිහට පරමාධිපති පදයේ තමයි ඡන්දය පාවිච්චි කිරීම. එතකොට පුරවැසියන්ගේ ඡන්දයෙන් තමයි රටේ නායකයෙක් පත් වෙන්නේ. එහෙම බැලුවොත් මොන නායකෙක් දැන් ඉදිරිපත්ලා ඉන්නවා රනිල් වික්‍රමසිංහ, සජිත් ප්‍රේමදාස, ආරු කුමාර සනායක, දිලිප් ජයවීර. එතකොට පොදු ජන පෙරමුණේ තමයි අපේක්ෂකයෙක් දාලා නැහැ. මේ අතරින් කවුරු මේ ප්‍රශ්නේ විසඳයි කියලාද ජනමතය හෝ බුදුමාගේ මතය? හරි කොමිසමේ පරමාධිපති බලය දෙන ඡන්දය ප්‍රකාශ කරන්න. එතකොට ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා දැනට කරලේ ට්‍රම් කීපයක් කියලා තියෙන ආරක්ෂක සනායක සජීත් ප්‍රේමදාස, රණ්ඩු වික්‍රමසිංහ, දිලිප් ජයවීර පොදුජන පෙරමුණෙන් තම නමක් දාලා නේ. මේ අතරින් මේ තියෙන අර්බුදකාරී දාතු විසඳන්න පුළුවන් වෙන්නේ කවුරු කියලාද විශ්වාස කරන්නේ? මම සාමාන්‍යයෙන් දැනට තියෙන වාතාවරණය අනුව සජීත් ප්‍රේමදාස මහත්තයා තමයි ඉදිරියට කාරණයට සුදුසු පුද්ගලයෙක් කියන එක තමයි දැනට මම අදහස් කරන්නේ. මේ තියෙන වාතාවරණය ඇතුලේ පෞද්ගලික විශ්වාස කරන සජීත් ප්‍රේමදාස තමයි අදවස අපේ ඇහැලකට නගරේ පුරා ජනතාවගේ පරමාධිපති බලය පාවිච්චි කරන්නේ කොහොමද එළවෙන මැතිවරණයකදී හෝ ජනාධිපති වරණයකදී මේ රටේ අර්බුදවලින් විසඳලන්න පුළුවන් මොන නායකයරද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්න කීපයක් ඉදිරිපත් කළේ ජනතාව විසඳා පිළිතුරු දෙන අපි ඊටව සමබරව අපක්ෂපාතීව සබරමටි channel එක ඔස්සේ විකාශය කරනවා මේ ළඟදී අපි තවත් නගරයකදී ජනතාවගේ මතයත් අරගෙන අපි නැවත හමු වෙනවා එතෙක් ඔබට සුබ දවසක් ජය ප්‍රාර්ථනා කරනවා